සියලු දෙනාටම සුබ දවසක්. ඉතින් මම අද ඔයගොල්ලන්ට කතා කරන්න තීරණය කරේ අපිට ෆ්ලයිබැක් වලදී ගොඩාක් එන ප්‍රශ්න තමයි ෆ්ලයිබැක් එකක් අපිට ඒ අංකෙම හොයාගන්න නැති වෙන අවස්ථා තියෙනවා. ඉතින් ඒ වගේම ඒකට සමාන ෆ්ලයිබැක් එකක් හොයාගන්න ආකාරය. ඉතින් ඒ වගේම මේ ෆ්ලයිබැක් එකේ පින් අවුට්පුට් එක අපි බලාගන්නේ කොහොමද? මෙන්න මේ පිළිබඳව තමයි අද ඔයාලට මේ වීඩියෝ එක තුළින් දැනගන්න ලැබෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මාව දැනටම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක all කරන්න. මේ වෙනකොට මම ගෙනල්ලා තියෙනවා ටීවී රිපෙයාරින් සම්බන්ධ සහ වෙනත් අලුත් වැඩියා පිළිබඳව ගොඩාක් වීඩියෝ බලපු නැති කට්ටිය ඉන්නවා නම් ඕගොල්ලොන්ට ගිහිල්ලා මේ වීඩියෝ බලන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි යමු පාඩමට. ඉතින් ඕගොල්ලොන්ට මෙන්න මේ විදිහට මම CRT ටීවී එක ෆ්ලයිබැක් එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් මේ ෆ්ලයිබැක් එක සාමාන්‍ය ටීවී එකකින් ටීවී එකට වෙනස් වෙනවා පින් පිහිටන ආකාරය සහ සමහර ෆ්ලයිබැක් තියෙනවා. මෙන්න මෙතන ඔයගොල්ලන්ට නම්බර් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ නම්බර් එක අපිට ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා සර්ච් කරලා මේකේ පින් අවුට් එක ලබා ගන්න පුළුවන්. හැබැයි සමහර ඒ වගේ ඒ විදිහට අපිට ලබා ගන්න බෑ. ඉතින් එතකොට අපිට ටීවී එකක් රිපෙයාර් කරන්න ආවට පස්සේ ඒ ටීවී එක සමහර විට මේ තියෙන නම්බර් එකට අදාළ ෆ්ලයිබැක් එක අපිට කඩේකින් මිලදී ගන්න ගියපුවම ඒ ෆ්ලයිබැක් එක අපිට හොයාගන්න නැති වෙන්න පුළුවන්. ඉතින් එතකොට අපි ඒකට ගන්න ඕන ක්‍රියාමාර්ගයක් තියෙනවා. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕන මම ඕගොල්ලන්ට අද ගෙනල්ලා තියෙනවා සුපිරි වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාට මේ ෆ්ලයි එකේ නම්බර් එකට අදාළ වෙනත් නම්බර්ස් වලින් සමාන ෆ්ලයිබැක් තියෙනවා ගොඩක්. ඒ කියන්නේ එකම නම්බර් එක නෙමෙයි තියෙන්නේ නම්බර්ස් වෙනස්. නමුත් ෆ්ලයිබැක් වල පින් පිහිටීම සාමාන්‍යයෙන් නම්බර් එක ඕගොල්ලොන්ට කීපයක් වෙනස් වෙන්න පුළුවන්. දැන් මේකේ තියෙන අංකය ඕගොල්ලන්ට මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේ අංකෙම නෙමෙයි තියෙන්නේ මේ අංකයට සමානතාව ෆ්ලයිබැක් තියෙනවා අපිට. ඉතින් අපිට ඒ විදිහට මේ ෆ්ලයිබැක් සේම් කරලා ඉවරලා අපේ ටීවී පරිපතට යොදාගෙන අපිට ඒක සකසන්න පුළුවන්. ඉතින් ඒකට මම ඕගොල්ලන්ට අද මේ ගෙනල්ලා තියෙන වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එක තුලින් ඕගොල්ලන්ට ලේසියෙන්ම ගොඩාක් ෆ්ලයිබැක් වල පින් අවුට්පුට් එක සහ ඒක එකින් එකට සමාන ෆ්ලයිබැක් අපිට හොයාගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් අපි බලමු එහෙනම් වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට මෙන්න මේකයි වෙබ්සයිට් එක. මෙන්න මේ වෙබ්සයිට් එකේ link එක මම පල්ලෙහා දාලා තියෙනවා description එකේ හෝ comment section එකේ. ඔයගොල්ලන්ට comment section එකේ පළවෙනි comment එකේ විදිහට මම link එක යොදලා තියෙනවා. ඔයගොල්ලන්ට එතනින් මේ වෙබ්සයිට් එකට log වෙන්න පුළුවන්. ඉතින් මේකයි වෙබ්සයිට් එක. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන. මෙන්න මෙතනදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් උඩම තියෙනවා C B+ ABL 24 voltage heater 16 volt 180 volt ground NC ඒ වගේ මේ ෆ්ලයිබැක් එකේ පින් අවුට් පිහිටීම ඕගොල්ලන්ට මේ උඩ සඳහන් කරලා තියෙනවා. ඒක පින් අවුට් වලින් අවුට් වෙන වෝල්ටේජ් ප්‍රමාණයත් මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් උඩම සඳහන් කරලා තියෙනවා FCM 201.5 HE කියලා. ඊට යටිනොත් FCM 14A.32 කියලා. ඉතින් ඔය ෆ්ලයිබැක් දෙකට ඔය අදාළ ෆ්ලයිබැක් දෙකට මෙතන ෆ්ලයිබැක් දෙකක නම්බර් දෙකක් තමයි සඳහන් කරලා තියෙන්නේ. ඔය අදාළ ෆ්ලයිබැක් දෙකේ පින් අවුට් එක තමයි ඕගොල්ලොන්ට මෙතන මේ යටින් මෙන්න මේ විදිහට ඕගොල්ලොන්ට මේ මෙතනදී මේ පෙන්නන්නේ. ඉතින් ඒ වගේම තමයි එතනින් යට කියපුවම BSC 25 NO 321 කියලා මුලින්ම කළු පාටින් මෙන්න මෙතනින් ඕගොල්ලොන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ පේන ආකාරයට ෆ්ලයිබැක් නම්බර් එකක් සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ විදිහට මෙන්න මේව පල්ලෙහාටම නම්බර්ස් කීපයක් සඳහන් කරලා තියෙනවා ඕගොල්ලොන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ හැම ෆ්ලයිබැක් එකක්ම එක සමානයි. ඉතින් මේ අපිට ඕනේ නම් මේ උඩම තියෙන ෆ්ලයිබැක් එක මෙන්න මේ ඕගොල්ලොන්ට මෙන්න මේ පේන ෆ්ලයිබැක් එක ඕනේ නම් ඒ ෆ්ලයිබැක් එක අපිට ගන්න නැත්නම් අපිට ඒකට මැච් කරලා මෙතන තියෙන වෙනත් නම්බර් එකක් දාන්න පුළුවන් මේ එක සමානව තියෙන නම්බර් වලින්. ඉතින් එතනින් ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඕගොල්ලොන්ට මෙන්න මෙතනින්ද බලා ගන්න පුළුවන්. ඒකෙත් පින් වල පින් අවුට්පුට් එක මෙන්න මේ විදිහට වෝල්ටේජ් අවුට්පුට් එක අපිට බලා ගන්න පුළුවන්. පින් අවුට්පුට් එක පින් වලින් අවුට් වෙන විදිය. ඊට පස්සේ ඔයගොල්ලොන්ට බලා ගන්න පුළුවන් ඊට යටින් TCL කියලා දාලා BSC 25.25 2S කියලා. ඉතින් මෙන්න මේ ෆ්ලයිබැක් එකට අදාළ පින් අවුට්පුට් එකත් මෙන්න මේ ආකාරයෙන් ඔයගොල්ලොන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි TCL වර්ගයේ තව මෙන්න මේ විදිහට තවත් ටීවී එක ෆ්ලයිබැක් දෙකක් ඉතින් ඔයගොල්ලන්ට ඊළඟට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන TCL කියලා තවත් ෆ්ලයිබැක් දෙකක් නම්බර්ස් දෙකක
සඳහන් කරලා තියෙනවා. ඒකෙත් pin out එක මෙන්න මේ විදිහට යටින් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ওই විදිහට මේ පල්ලයට ගියාම ගොඩාක් flyback numbers මෙන්න මේ විදිහට save කරලා දාන්න පුළුවන් flyback numbers. ඒ වගේ pin output අපිට මේ website එක තුලින් ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ගොඩාක් flyback වල numbers අපිට match කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ගොඩක් වටිනා වෙබ්සයිට් එකක්. TV repair කරන කට්ටියට ගොඩක් වැදගත් වෙයි මේ වෙබ්සයිට් එක කියලා මම හිතනවා. ඉතින් ඒ නිසා තමයි ඕගොල්ලන්ට මම මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් ඕගොල්ලෝ මොකක් හරි ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් මගේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට යොමු කරන්න පුළුවන්. ඉතින් එහෙනම් මගේ තවත් මේ වගේම ගොඩාක් වීඩියෝ අරගෙන මම ඇවිල්ලා තියෙනවා TV repairing සම්බන්ධව. ඉතින් ඕගොල්ලන්ට මේ වීඩියෝ එක වටිනවා නම් like එකක් දාගෙන පුළුවන් තරම් කමෙන්ට් එකක් දාගෙන ඕගොල්ලෝගේ අදහස් කමෙන්ට් එකක් දාගෙන ඉතින් යන්න හැමෝටම මම ජය වේවා කියලා අදට මේ වීඩියෝ එක මෙතනදී නවත්තනවා.